Hello, my dear friends. Welcome back to my YouTube channel, Easy English with Malita. Actually, today we are going to talk about some another very important grammar part. ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් O level වලට එහෙම නැත්නම් grade 10 වලදී විතර විශේෂයෙන්ම ඔයාලට ගොඩක් වෙලාවට second paper එකට එනවා dialogue එකක් ලියන්න කියලානේ. එහෙනම් අද ඇත්තටම අපි කතා කරන්නේ ඩයලොග් එකක් ලියන විදිය ගැන නෙවෙයි. නමුත් ඊට කලින් මේ ඩයලොග් එකක් වගේ දෙයක් ලියනවා නම් ඔයාලට අනිවාර්යයෙන්ම දැනගත යුතු වැදගත්ම ග්‍රැමර් පාර්ට් එක තමයි අද කතා කරන්න යන්නේ. එහෙනම් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ඩයලොග් එකක් කියව ගමන් ගොඩක් වෙලාවට අපි කතා කරනවා මේ questions ගැනනේ. අපි දෙන්නෙක්ගේ මොකක් හරි දෙබසක් ගැන කියන්නේ most of the time we ask questions. එහෙනම් questions are really important in dialogues. එහෙනම් අද දවසේ මේ වීඩියෝ එක යටතේ අපි කතා කරනවා අපි මේ වෙනකන් ඉගෙනගෙන තියෙනවා tenses 12. ඒ සියලුම tenses වලට අදාළව කොහොමද මේ questions හදන්නේ කියලා. හරි. එහෙනම් ඔයාලා දන්නවා tenses 12ක් තියෙනවා. ඒ tenses 12 ප්‍රධාන ආකාර හතරයි simple tenses, continuous tenses, perfect tenses as well as perfect continuous tense කියලා. එහෙනම් ඉස්සරව මම කතා කරන්නේ මේ questions හදන එකේදී simple tenses ගැන නෙවෙයි. මොකද ඒක චුට්ටක් අමාරුයි. ඊට වඩා බොහෝම ලේසියෙන් අපිට question වලට මාරු කරන්න පුළුවන් කොටසක් තමයි මේ continuous tense කියලා කියන්නේ. එතන හොඳට මතක තියාගන්න මේ questions කියද්දී there are two types. මම මේ යටතේදී ආකාර දෙකකට කියලා දෙනවා. in single අපි කියනවා මම හැම වෙලේම අපි එක topic එකක් එක sentence එකක් අරගෙන අපි කතා කරමු. එහෙනම් උදාහරණයකට අපි කියනවා ඇය බත් උයමින් ඉන්නේ. ඇය බත් උයමින් ඉන්නේ. එහෙනම් ඒක තමයි sentence එකනේ. එහෙනම් ඒක question එකට හරවනවා නම් ඇය බත් උයමින්ද ඉන්නේ. ඔන්න එකක් positive question එක. හරිද? එහෙනම් අපි පිළිවෙලට බලමු. present continuous tense, past continuous tense as well as future continuous tense කියන කොහොමද දෙන්නේ කියලා. It is very easy. The reason actually you know in each sentence there's a be verb. Be verb එකක් මේ හැම එකෙම තියෙනවානේ. එහෙනම් මොකද වෙන්නේ? කාලය අනුව be verb එක වෙනස් වෙනවා. question එකට හරවනකොට be verb එක වාක්‍යයේ මුලට යන එකයි වෙන්නේ. negative විදිහට තිබුණොත් be verb plus not කියලා නෙන්නේ. එහෙනම් ඒ දෙන්නම මුලට යන එකයි වෙන්නේ. As an example, ඇය බත් උයමින්ද ඉන්නේ. sentence එක තමයි she is cooking rice. එහෙනම් is එක මුලට ගියා. is she cooking rice කියලා තමයි එන්නේ. එහෙනම් නෙවෙයිද ඉන්නේ කියලා අහනවා නම් isn't she cooking rice කියලා එන්නේ. එහෙනම් past continuous ගත්තොත් she was cooking rice. එහෙනම් කොහොමද එන්නේ? was she cooking rice කියලා තමයි question එක හදන්නේ. එහෙනම් නැතාර්ථෙන් ඇය බත් උයමින් නෙවෙයිද හිටියේ. එහෙනම් කොහොමද එන්නේ? හරි ලේසි. she wasn't cooking rice කියලා අපි sentence එක ගන්න. එහෙනම් was plus not දෙන්න එකතු වුණා wasn't කියලා එන්නේ. එයා වාක්‍ය මුලට දානවා. හරි ලේසි. wasn't she cooking rice කියලා එන්නේ. එතන මේ තුන්වෙනි ආකාරය බලන්න ටිකක් වැදගත් මේක. මොකද්ද? ඇය බත් උයමින් ඉඳීවි කියන එකේ ප්‍රශ්න හදන හැටි. අපි normal sentence එක ගත්තොත් future continuous tense එක ගත්තොත් කොහොමද එන්නේ? she will be cooking rice. Okay, she will be cooking rice. Here there are two be verbs නේ. be verb එකයි. හැබැයි there are two words for that. එහෙනම් බලන්න මෙතනදී වැදගත් දෙයක් තියෙනවා. එතකොට දැන් question එකක් හදනවා නම් be verb එක මුලට යන්න ඕනේ. But the thing is here there are two words for the be verb. will, be, 1, 2 likewise. එතකොට හැම වෙලේම මතක තියාගන්න මේ සුද්ධ කියන જાතිය අමුතු කට්ටියන්. එහෙම මතක තියාගන්න. මොකද්ද මතක තියාගන්න ඕනේ? සුද්ධ පොඩ්ඩක් gratitudes හොඳයි සුද්ධ උන්ගේ. ඒ කියන්නේ කළගුණ සැලකීම හොඳයි. උන් වැඩිපුර සලකන්නේ ඉස්සරෝම ආපු කෙනාට. එහෙනම් මතක තියාගන්න will be කිව්වම will comes first. will තමයි ඉස්සරලා එන්නේ. එහෙනම් will විතරයි මුලට අරන් යන්නේ. ඕක හොඳට මතක තියාගන්න. එහෙනම් කොහොමද එන්නේ? will she be cooking rice කියලා තමයි question එක හදන්නේ. එතකොට negative එකට යන්න. එහෙනම් කොහොමද එන්නේ? ඇය බත් උයමින් නොඉඳීවි. එහෙනම් එයාගේ question එක. අපි ඉස්සෙල්ලා sentence එක බැලුවොත් කොහොමද එන්නේ? she will not be cooking rice නේ. will not කියන එක එකතු කරලා අපි කියනවා she won't be cooking rice කියලා. එහෙනම් won't කියන එක්කෙනා මුලට අරන් ගිහිල්ලා be එක එතනම තියන්න ඕනේ question එකක් හදනකොට. එහෙනම් කොහොමද එන්නේ? won't she be cooking rice කියලා තමයි එන්නේ.
Yes, okay. එහෙනම් now we are going to talk about simple tenses, simple present, past as well as future. When it comes to simple present tense, we mentioned she cooks rice. ඇය බත් උයනවා. එහෙනම් question එක කොහොමද ගන්නෙ? දැන් හරි ගැටලුවක් නේ. මොකක්ද අපි එළියට ගන්නෙ? There's no any be verbs. Be verb එකක්වත් නැහැ. හැබැයි හොඳට මතක තියාගන්න simple tenses එනකොට simple present නම් do හරි does කියලා හරි වචනයක්, simple past නම් මොකක්ද did කියලා වචනයක් ඔය sentence ඇතුලේ හැංගිලා තියෙනවා. එතකොට question එක හදනකොට මොකද කරන්නේ? මේ හැංගිලා තියෙන do does did කියන ඒවා මුලට දාන එකයි කරන්නේ. එහෙනම් බලන්න she cooks rice කියන එක ඇතුලේ හැංගිලා තියෙනවා does කියන එක. ඒක වචන නම් does එන්නේ, බහු වචන නම් do එන්නේ. එහෙනම් she does cook rice කියලා කියන්නේ. එහෙනම් does කියන එක හැංගිලා තියෙනවා. එයා මුලට දානවා. කොහොමද එන්නේ? does she cook rice කියලා තමයි එන්නේ. does she cook rice කියලා තමයි question එක හදන්නේ. එතන බලන්න does කියපු ගමන් s શબ્දය කියවෙන නිසා be verb එකට s શબ્දයක් දාන්නේ. ඇයි සුද්ධ එකම දේ දෙපාරක් කරන්නේ නෑ කියලා කිව්වා. එහෙනම් මේකේ නැත අර්ථය හදනවනම් ඇය බත් වීමින් නෙවෙයි දින්නේ සාමාන්‍යයෙන්. එහෙනම් කොහොමද දෙන්නේ? does not she cook rice. ඒ කියන්නේ doesn't she cook rice කියලා තමයි අපි ලියන්නේ. අපි දැන් යමු මේක plural subject එකක් එක්ක. අපි කියනවා we cook rice. අපි බත් වෙනවා we cook rice. එහෙනම් we එකට පස්සේ do කියලා එකක් හැංගිලා තියෙනවා. එහෙනම් හැංගිච්ච එක්කන question එක අදදී මුලට ගන්න කොහොමද ගන්නෙ? do we cook rice? අපි බත් වෙනවද? අපි බත් වෙන්නේ නැද්ද? එහෙනම් කොහොමද? don't we cook rice? do does නැත්තම් doesn't don't කියන එක මුලට එන එක විතරයි වෙන්නේ. හරි. එහෙනම් දැන් අපි simple past tense කතා කරන්න ගියොත් අර ඉස්සෙල්ලා වගේමයි මෙයාගේ හැංගිලා තියෙන did කියන එක. උදාහරණයක් විදිහට අපි කියනවා ඇය බත් ඉව්වා. she cooked rice කියලා තියෙනවා. එහෙනම් හැංගිලා she did cook rice කියලා හැංගිලා තියෙනවා නම් තියෙන්නේ. එහෙනම් did එක්ක නා මුලට එනවා. කොහොමද වෙන්නේ? did she cook rice කියලා එන්නේ. ඇයි did කියපු ගමන් අපි දන්නවා වාක්‍ය අතීතයට යනවා කියලා. සුද්දා එකම දේ දෙපාරක් කරන්නේ නැහැ. ආයේ cook එක ඒ අදාළ verb එක past form එකකින් තියන්නේ නැහැ. අපි ආ තියන්නේ සාමාන්‍ය ස්වරූපේ. එහෙනම් එන්නේ කොහොමද? Did she cook rice? When it comes to negative question, didn't she cook rice? Okay? Yes, next one. Simple future tense. This is very easy. මේකේ මොනවත් අවුලක් නැහැ. හරිම ලේසි. අර ඉස්සලාගේ හැංගිච්ච මොනවත් නැහැ. බලන්න. She will cook rice. ඇය බත් උයාවි. Then will is there. මොකද කරන්නේ will එක්ක නා මුලට අරන් එනවා. එතකොට කොහොමද එන්නේ? will she cook rice? When it comes to negative form, will not. එහෙම නැත්නම් won't she cook rice කියලා තමයි අපි ඒක ලියන්නේ. හරි. එහෙනම් today we discussed how to make questions for simple tenses as well as continuous tenses. එහෙනම් මේ ටිකක් දවස් හොඳට බලා ගන්න. Next week I hope to do how to make questions for the perfect tense as well as perfect continuous tense. එහෙනම් අද දවසේ අපි මේ වීඩියෝ එකෙන් කරපු ටික හොඳට බලා ගන්න. අමතක කරන්න එපා මගේ YouTube එක channel එක subscribe කරන්න. ඒ වගේම තමයි ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් එයාලටත් මේ YouTube channel එක ගැන කියලා එයාලටත් මේකෙන් maximum benefit එකක් ගන්න එයාලටත් උදව් කරන්න. හරි.